සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා සංකවිත් වර්ල්ඩ් YouTube channel එකට. ඉතින් ගොඩක් දෙනෙක් අපෙන් ඉල්ලපු මාතෘකාවක් තමයි අද ඔයාලට මේ වීඩියෝ එකක් විදියට අරන් එන්න මම කල්පනා කරේ. ඉතින් ගොඩක් දෙනෙක් අපිට මැසේජ් කරලා කමෙන්ට් කරලා අහලා තියෙනවා සුදුසුකම් නැතුව යුරෝපයේ රැකියාවකට යන්න කොහොමද කියන එක පිළිබඳව වීඩියෝ එකක් අරන් එන්න කියලා. ඉතින් ඒගොල්ලන්ටත් ඒ වගේම මේ වෙලාවේ පිටරටකට යන්න බලන් ඉන්න ඔක්කොටමත් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද ඔයාලට අරන් එන්නේ. ඉතින් මේ අවස්ථාව ලබා දීලා තියෙන්නේ ලෝකයේ ධනවත්ම රටක් වන ලක්සම්බර්ග් රාජ්‍යයෙන්. ඉතින් මේ අවස්ථාව ඇතරම ගොඩක් දෙනෙක්ට වටි මොකද සුදුසුකම් නැතුව මේ ජොබ් වලට අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් කල්පනා කරනවා සුදුසුකම් නැතුව යනවා නම් ඇත්තටම ගොඩක් පහළ මට්ටමේ රැකියාවලට තමයි අපිට යන්න වෙන්නේ කියලා. නමුත් එහෙම නැහැ. ගොඩක් ඇත්තටම සුදුසුකම් නැතුව අයදුම් කරන්න උනත් ඔයාලට හොඳ මට්ටමේ රැකියාවලට යන්න අවස්ථාව තියෙනවා. ඉතින් උදාහරණයක් විදිහට sales, hospitality, construction, agriculture, factory workers, warehouse workers, ඊට පස්සේ delivery job, domestic helper වගේ විවිධ රැකියාංශ ගණනාවකට මේ වගේ අවස්ථාව හම්බ වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් ඉතාම ලේසියෙන් ලක්සම්බර්ග් වලට යන්න අද මම මේ කියලා දෙන විදිහට. ඉතින් try කරන්න කියලා මම ආරාධනා කරනවා. මොකද ලක්සම්බර්ග් කියන්නේ ලෝකයේ තියෙන ධනවත්ම රට. ඉතින් මේ වගේ රටකට ඔයාලට යන්න තියෙනවා කියන්නේ ඉතාම හොඳ අවස්ථාවක්. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා මම ඔයාලගෙන් ආරාධනා කරනවා. ඒ වගේම මගේ channel එකට ඔයා තාමත් අලුත් කෙනෙක් නම් channel එක දැම්ම subscribe කරන්න කියලාත් විශේෂයෙන් ඉල්ලන ගමන් වීඩියෝ එක හොඳයි නම් වගේ යාළුවටත් බලන්න මේක share කරන්න කියලා ඉල්ලන ගමන් අද අපි යමු මාතෘකාවට. මොකද්ද මේ ලක්සම්බර්ග් වලින් ලබා දීලා තියෙන අවස්ථාව? කොහොමද මේ සුදුසුකම් නැතුව ඔයා රැකියාවකට අයදුම් කරන්නේ කියලා අපි අද වීඩියෝ එක යටතේ කතා කරමු. ගොඩක් දෙනෙක් මේ වෙලාවේ බලාපොරොත්තු වෙනවා සුදුසුමක් නැතුව එහෙම නැත්නම් ස්කිල් එකක් නැතුව හොඳ රටකට ගිහිල්ලා ජීවත් වෙන්න, හොඳ සැලරි එකක් ගන්න, හොඳ රැකියාවක් කරන්න. ඉතින් මේ අවස්ථාව ඊටාම කලාතුරකින් තමයි ඔයාලට හම්බෙන්නේ. මොකද ගොඩක් රටවල් මේ සාමාන්‍යයෙන් පුද්ගලයන් බඳවා ගන්නකොට විවිධ ස්කිල් එහෙම නැත්නම් විවිධ සුදුසුකම් බලනවා. නමුත් මේ අවස්ථාව ඔයාලට ලබා දීලා තියෙනවා ලෝකයේ දියුණුම රටවල ලක්සම්බර්ග් වලින්. ඉතින් මේ අවස්ථාව ඇත්තටම ඊටාම හොඳ අවස්ථාවක්. මොකද ගොඩක් යුරෝපානු රටවල් එහෙම නැත්නම් ගොඩක් දියුණු මට්ටමේ රටවල් විවිධ සුදුසුකම් ඉල්ලද්දී මෙයාලා අවස්ථාව දීලා තියෙනවා තුන්වන පන්තියේ රටවල් වලට සුදුසුකම් නැතුව ලක්සම්බර්ග් වලට එන්න. ඉතින් ලංකාවේ ඉඳන් කොහොමද ඔයා මේ රැකියාව සඳහා අයදුම් කරන්න කියන කාරණාව පිළිබඳව තමයි අද මේ වීඩියෝ එක යටතේ ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක යටතේ මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඔයා මේ රැකියාව සඳහා අයදුම් කරද්දී ඔයාට මොනවද ලැබෙන වාසි? ඒ වගේම මේ වීසා එක අයදුම් කරාම ඔයාට මේ වීසා එක කොච්චර කාලයක් වැලිඩ්ද? එතකොට මේ වීසා එක සඳහා ඔයාට කොච්චර මුදලක් වියදම් වෙනවද කියන කාරණාවත් ඔයාලට පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම ඔයා මේ රැකියාව සඳහා අයදුම් කරද්දී රැකියා වර්ග මොනවද තියෙන්නේ? එතකොට ඒක ඔයා දැනගෙන හිටියොත් ඔයාට පුළුවන් ඔයාගේ තියෙන දක්ෂතාවයන්, කුසලතාවයන් මත මේ රැකියාව වලට අයදුම් කරන්න. එතකොට ඒ වගේම විවිධ රැකියාංශ සඳහා මොන වගේ වැටුප්ද ගෙවන්නේ කියන එක සම්බන්ධයෙන් මම ඔයාලට පැහැදිලි කරලා දෙනවා. එතකොට ඔයාලට ගොඩක් වැදගත් වෙයි ඒක. මොකද එතකොට ඔයාලට දල අදහසක් ගන්න පුළුවන් මට මෙන්න මේ වගේ රැකියාවක් මට තියෙන සුදුසුකම් අනුව මට මේ වගේ වැටුපක් තමයි හම්බ වෙන්නේ කියලා. ඒ වගේම ලක්සම්බර්ග් වලට යන්න විවිධ වර්ගයේ වීසා වර්ග තියෙනවා. ඉතින් මේ වීසා වර්ග මොනවද? ඔයා වර්ක් වීසා එකකට යනවා නම් මොනවද ඕන ඩොකියුමන්ට් කියන එක සම්බන්ධව මම ඔයාලට පැහැදිලි කරලා දෙනවා. ඒ වගේම ඔයාලට විශේෂම කාරණාව වෙන්නේ ඔයා මේ සියලු දේවල් කරන්න ඔයා රැකියාවක් හොයා ගන්න ඕන. එතකොට මේ රැකියාවක් හොයා ගන්න විවිධ ක්‍රමවේදයන් තියෙනවා. එතකොට ඒ ක්‍රමවේදයක් විදිහට තමයි වෙබ්සයිට් මාර්ගයෙන් ඔයාට නොමිලේම රැකියාවක් හොයා ගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධව මම ඔයාලට අරන් එනවා විවිධ වෙබ්සයිට් ගණනාවක් තියෙනවා ලක්සම්බර්ග් වලට අයදුම් කරන්න. ඒ වගේම විශේෂම කාරණාවක් වෙනවා ලක්සම්බර්ග් වල තියෙනවා රැකියා ඒජන්සිස් ලංකාවේ වගේම. ඉතින් ඒ රැකියා ඒජන්සි ඔයාට සම්බන්ධ කරගන්න අවස්ථාවක් තියෙනවා. හැබැයි මේකෙදි ඔයාට ගෙවීමක් කරන්න වෙනවා. ඒ කියන්නේ ගෙවීම කරන්න වෙන්නේ ඔයාගේ වීසා එක ප්‍රොසෙස් වෙන කිට්ටුව. ඒ කියන්නේ මූලිකව නෙමෙයි. ඔයාට සාමාන්‍යයෙන් ඔයාගේ ඉන්ටර්වියුස් ඉවරලා ඒ වගේ කාලයක් ගියාම තමයි ඔයාට යම් මුදලක් ගෙවන්නේ. ඉතින් ඒ ඒජන්සි සම්බන්ධයෙන් මම ඔයාට දැනුවත් කරනවා. මොකද ලක්සම්බර්ග් වල ඒජන්සි ගණනාවක් තියෙනවා. නමුත් ඔයාට හොඳ වග කියන්න පුළුවන් ඒජන්සිස් කීපයක් තියෙනවා. ඉතින් ඒ සම්බන්ධවත් මම ඔයාලට කියලා දෙනවා. ඉතින් අන්තිම ස්ටෙප් එක විදිහට මම ඔයාලට කියලා දෙන්නේ ඔයා කොහොමද මේ වීසා එක සඳහා හරියටම අයදුම් කරන්නේ. ස්ටෙප් බයි ස්ටෙප් මම ඔයාලට කියලා දෙනවා.
කොහොමද මේකට හරියාකාරව ආයෝජන කරන්න කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේ සම්පූර්ණ දේවල් ටික තමයි මේ වීඩියෝ එකත් මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ කාරණා ටික වෙන්නේ කියන එක සම්බන්ධයෙන්. අපි මුලින්ම බලමු ගිහිල්ලා ඔයාට මොනවද මේ වීසා එකක් සඳහා ආයෝජන කරාම හම්බෙන වාසි මොනවද කියලා. ඉතින් මම ඔයාලා වෙනුවෙන් ඔයාට මේ බ්ලොග් එකට ඉස්සලාම ආවහම බලා ගන්න පුළුවන්. ලක්සම්බර්ග් කියන්නේ මොන වගේ රටක්ද කියන එක සම්බන්ධයෙන් මම පැහැදිලි කරලා දීලා තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා යන්න හදන රට මොන වගේ රටක්ද, ඔයාට මේ රටට ගිහිල්ලා ජීවත් වෙන්න හැකියාව තියෙනවද කියන එක සම්බන්ධයෙන් ඔයාට දලා අදහසක් ගන්න පුළුවන්. එතකොට අපි බලමු මුලින්ම ඔයාට මේ වීසා එකට ගියාම මොන වගේ බෙනිෆිට් හම්බ වෙන්නේ කියලා. එතකොට මුලින්ම ගත්තොත් එහම ඔයාට මුදල් එහෙම නැත්නම් වැටුප තමයි මේදී පළවෙනි වශයෙන්ම බලන්න ඕනේ. එතකොට ලක්සම්බර්ග් කියලා කියන්නේ ලෝකයේ තියෙන ධනවත්ම රට. එතකොට මේ රටේ ඇත්තටම ඔයාට හිතා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් අවම වැටුම විදිහට යුරෝ 4000ක විතර සැලරි එකක් ගොඩක් පුද්ගලයන්ට හම්බ වෙනවා. ඒ කියන්නේ ස්කිල් එකක් තියෙන පුද්ගලයන්ට, හයි ස්කිල් එකක් තියෙන පුද්ගලයෙක් ජොබ් එකක් කරනවා නම් යුරෝ 4000ක වගේ වැටුපක් හම්බ වෙනවා. ඒ වගේම මේ අනිත් යුරෝපා රටවල් වලට වඩා බලද්දී ලක්සම්බර්ග් වල ටැක්ස් එක අඩුයි ගොඩක්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඉතාලිය එහෙම නැත්නම් අනිත් වගේ රටවල් ගත්තොත්, ඒ කියන්නේ යුරෝපයේ තියෙන අනිත් රටවල් එක්ක සසඳනකොට ටැක්ස් ගෙවන්න තියෙන ප්‍රමාණය ගොඩාක් අඩුයි. ඉතින් ඒ නිසා ඔයාට හම්බෙන වැටුම ගොඩක් ඉතුරු වෙනවා ඔයාට මේ ලක්සම්බර්ග් වල වැඩ කරද්දී. ඒ වගේම ඔයාට මෙහෙදි වීසා එකක් හම්බුනහම එහෙම නැත්නම් වර්ක් වීසා එකක් ඔයාට හම්බුනහම ඔයාට පුළුවන් ඔයාගේ දරුවන් එහෙම නැත්නම් බිරිඳ එහෙම නැත්නම් ස්වාමි පුරුෂයා ලක්සම්බර්ග් වලට එක්කන් යන්න. එතකොට ඒක ඇත්තටම විශේෂ අවස්ථාවක්. ඒ වගේම ඔයාට හොඳ ජීවන මට්ටමක් ළඟා කරගන්න පුළුවන් ලක්සම්බර්ග් වල වර්ක් වීසා එකකට ගියපම. ඒ කියන්නේ සාමාන්‍ය මේක මම කලිනුත් කිව්වා වගේ ඔයාලට දන්නවා ලක්සම්බර්ග් කියන්නේ ලෝකෙ දියුණුම රට. ඉතින් ඒ නිසා එඩියුකේෂන්, එතකොට හෙල්ත් කෙයාර්, එතකොට පබ්ලික් සර්විස් වගේ ඒවා ඇත්තටම හොඳ මට්ටමේ තියෙන. ඉතින් ඒ නිසා ඔයාලට හොඳ ජීවන මට්ටමක් ගන්න පුළුවන්. ඒ වගේම අන්එම්ප්ලොයිමන්ට් රේට් එක 5.5. එතකොට ඔයාලා හිතාගත්තා ඒක ඔයාලට කොච්චර රැකියාව සඳහා අවස්ථාව තියෙනවද කියලා. ඒ වගේම මේ වර්ක් වීසා එක ඔයාලට හම්බුනහම ඔයාලට ෂෙනගන් ඒරියා තියෙන රටවල් 26ටම යන්න අවස්ථාව තියෙනවා. එතකොට ඔයාලට මේ ෂෙනගන් ඒරියා එකේ තියෙන රටවල් මොනවද කියන එක සම්බන්ධයෙන් ඔයාලට මේකේ බලා ගන්න අවස්ථාව තියෙනවා. මම මේ බ්ලොග් එකේ ලින්ක් එක මම දාලා තියන්නම්. එතකදී ඔයාලට මේ සම්පූර්ණ විස්තරය බලා ගන්න පුළුවන්. එතකොට ඊළඟට අපි බලමු වීසා කොස්ට් එක, ඒ වගේම ටයිම් පීරියඩ් එක කොච්චරක් යනවද කියලා මේ වීසා එක ප්‍රොසෙස් වෙන්න. එතකොට සාමාන්‍යයෙන් බැලුවොත් එම මැක්සිමම් ප්‍රොසෙසින් ටයිම් එක වෙන්නේ දවස් 15. ඒ වගේම නෝමල් දවස් 7කින් මේ වීසා එක ප්‍රොසෙස් වෙනවා. ඒ වගේම මේක 1 year වැලිඩ් වීසා එකක් වෙනවා. එතකොට මේ 1 year වැලිඩ් වීසා එක වුණාට ඔයාලට මේ කාලය ඉවරුනාන් පස්සේ ඔයාලට පුළුවන් මේකේ රෙසිඩන්ට් පර්මිට් එකට ඇප්ලයි කරන්න. එතකොට මේක ඇත්තටම හොඳ අවස්ථාවක්. මොකද දවස් 7කින් වීසා එකක් හම්බ වෙනවා කියන්නේ මේ වගේ දියුණු රටක ඇත්තටම හොඳ අවස්ථාවක්. ඒතන් ඊට ඉක්මනින් ඔයාලට රැකියාවකට යන්න අවස්ථාව තියෙනවා. එතකොට අපි බලමු ඊළඟට මොනවද ඔයාලට මේ රැකිය අවස්ථා තියෙන්නේ කියලා. එතකොට මොන වගේ ජොබ් කැටගරිස්ද තියෙන්නේ? එතකොට මේ කැටගරිස් වලට ඔයාලට යන්න අවස්ථාවක් තියෙනවද කියලා. එතකොට මූලික වශයෙන්ම ගත්තොත් එහෙම සේල්ස් සෙක්ටර් එකේ රැකිය අවස්ථා ගණනාවක් තියෙනවා. එතකොට මම එකින් එක ඔයාලට පැහැදිලි කරන්නේ නැහැ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතෙන්ට ආවහම. ඒ වගේම කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එකේ වේකන්සි සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම ක්ලීනර්ස්ලට, ඊට පස්සේ ඩොමෙස්ටික් හෙල්පර්ස්ලට, ඒ වගේම ඩිලිවරි ජොබ්ස් සෑහෙන ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ සෙක්ටර් එකේ ඉන්න කවුරු හරි එක්ස්පීරියන්ස් තියෙනවා නම්, එහෙම එක්ස්පීරියන්ස් නැතත් ඔයාලට පුළුවන් මේ වගේ ජොබ් වලට අයදුම් කරන්න. එතකොට සැලරි රේන්ජ් එක මම කලිනුත් කිව්වා වගේ සැලරි රේන්ජ් එක ඔයාලා දැනුවත් වෙලා ඉන්න ඕනේ මේ වගේ දෙයකට අයදුම් කරද්දී. එතකොට මම එකින් එක ජොබ් වලට අදාළව සැලරිස් ටික දාලා තියෙනවා. ඒකට මම එකක් දෙකක් පැහැදිලි කරන්නම්. එතකොට අනිත් ටික ඔයාලට බලා ගන්න පුළුවන් මේ බ්ලොග් එකට ආවහම. එතකොට සේල්ස් සබ්ජෙක්ට් එකේ ඉන්න, එහෙම සේල්ස් කැටගරි එකේ ඉන්න පිරිස් වලට සාමාන්‍යයෙන් යුරෝ 2000 ඉඳන් යුරෝ 3000ක වගේ සැලරි එකක් හම්බ වෙනවා. ඒ වගේම වෙයාහවුස් වර්කර්ස්ලාට යුරෝ 2200 ඉඳන් යුරෝ 3000ක වගේ සැලරි එකක් හම්බ වෙනවා. ඒ වගේම කන්ස්ට්‍රක්ෂන් වර්කර්ස්ලාට 2200 ඉඳන් 2800 වගේ දක්වා සැලරි එකක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේ තමයි අනිත් ජොබ් වලටත්. එතකොට ඔයාලට මේක බලා ගන්න පුළුවන්. එතකොට අපි බලන්න ඕනේ ඊළඟට ලක්සම්බර්ග් වලට ඔයා යන්න ඉන්නවනම් ලක්සම්බර්ග් වල කැටගරිස් කිහිපයක් තියෙනවා වර්කින් කියන්නේ වීසා දෙන. එතකොට වීසා කැටගරිස් මොනවද තියෙන්නේ කියන එක ඔයා දැනුවත් වෙලා එන්න ඕනේ. එතකොට මූලික වශයෙන් ගත්තොත් එහෙම වර්ක් වීසා කියන වීසා එක තමයි මූලික වශයෙන්ම ලබා දෙනවා. එතකොට මේ වර්ක් වීසා එකට අයදුම් කරන්න නම් නැෂනල් එම්ප්ලොයිමන්ට් ඒජන්සි එකෙන් අවසරයක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. ඔයාගේ
එම්ප්ලොයර්ට. එතකොට මේක මම කොහොමද ගන්න කියන එක මම පැහැදිලි කරන්නම් ඉස්සරහට. ඊළඟට ස්ටුඩන්ට් වීසා කියන වීසා කැටගරි එක තියෙනවා. ඒ වගේම ෆැමිලි වීසා කියන එකක් තියෙනවා. ඊට පස්සේ ඉන්වෙස්ට්මන්ට් වීසා කියන එක තියෙනවා. ඒක ගොඩක් වෙලාවට අපි නෝමල් දන්න බිස්නස් වීසා එක තමයි මේ ඉන්වෙස්ට්මන්ට් වීසා කියන්නේ. ඒකට ඒකට අදාළ මොනවද වෙන්න ඕන කියන එක සම්බන්ධව මම පොඩි හැඳින්වීමක් මේකෙදි කරලා තියෙනවා. එතකොට අපිට අදාළ වෙන්නේ මේ ලොං ස්ටේ වීසා කියන එක. එතකොට ලොං ස්ටේ වීසා රික්වයර්මන්ට් මොනවද කියන එක මම මේකේ ඔයාලට පැහැදිලි කරලා දෙනවා. මූලික වශයෙන්ම ඇකමඩේෂන් පිළිබඳව ඩොකියුමන්ට් එකක් ඉල්ලනවා. ඉතින් ඒකට ඕන රික්වයර්මන්ට් මොනවද කියන එක මෙන්න මේ ලින්ක් එක ඔයාලට ක්ලික් කරාම බලා ගන්න පුළුවන් මේ මොනවද මේකෙදි ඕන වෙන්නේ කියලා. ඊට පස්සේ ක්‍රිමිනල් රෙකෝඩ් එකක් කියනවාට පොලිස් වාර්තාවක් අනිවාර්යෙන්ම අවශ්‍ය නැහැ. කියනවා ලංකාවේ හෝ ඉන්න රටක ඔයාගේ වැරදි නැහැ කිසිම ප්‍රශ්නයක් නැහැ කියන එක සම්බන්ධව ඔප්පු කරන්න පුළුවන් සහතිකයක් අවශ්‍ය වෙනවා ඔයාගේ පොලිසියෙන්. ඉතින් ඒ නිසා ඒ ටිකත් ඒක අනිවාර්යෙන්ම මේ ඔයාගේ ඩොකියුමන්ට් සබ්මිට් කරද්දී අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ඔයාලට වැලිඩ් පාස්පෝර්ට් එකක් අවශ්‍ය වෙනවා. එතකොට වැලිඩ් පාස්පෝර්ට් එක සම්බන්ධවත් ඔයාලට සම්පූර්ණ විස්තරයක් මේ ලින්ක් එක හරහා ගන්න පුළුවන්. මම ඒක ඔයාලට ක්ලික් කරලා පෙන්නන්නම් කොහොමද වෙන්න ඕනේ කියන එක. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ වැලිඩ් පාස්පෝර්ට් එක සාමාන්‍යයෙන් මොන වගේද තියෙන්න ඕනේ කියලා. එතකොට මෙතන බලන්න පුළුවන් ඔතන 6 month මේකේ වැලිඩිටි එක තියෙන්න ඕනේ. අවම මාස 6ක්වත්. ඊට පස්සේ මේකේ වැලිඩිටි රූල්ස් මේකේ දාලා තියෙනවා. කන්ට්‍රීස් මොනවද කියලා දාලා තියෙනවා. එතකොට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ශ්‍රී ලංකාවක් තියෙනවා. එතකොට මේ සම්බන්ධව ඔයාලට විස්තර ටික මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆොටෝස් ඕන වෙනවා. එතකොට ෆොටෝස් ඔයා ගහන්න ඕන සයිස් එක මේකේ දාලා තියෙනවා. මිලිමීටර් 35 40 කියන සයිස් එකෙන් තමයි ගහන්න ඕනේ. එතකොට ඒකට අදාළ වෙන විස්තරත් ඔයාලට මේ ලින්ක් එක හරහා ගිහලා බලා ගන්න අවස්ථාවක් තියෙනවා. එතකොට හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් අවශ්‍ය වෙනවා. ඒ හෙල්ත් ඉන්ෂුරන්ස් එක යුරෝ 30000කට ආසන්න හෙල්ත් ඉන්ෂුරන්ස් එකක් වෙනවා. ඒකට හෙල්ත් ඉන්ෂුරන්ස් එක දාගන්නේ කොහොමද? ඒකේ තියෙන ගයිඩ්ලයින් මොනවද කියන එක සම්බන්ධ වෙනවා. ඔයාලට මේ ලින්ක් එක හරහා ගිහලා සම්පූර්ණ විස්තරය බලා ගන්න පුළුවන්. ඒ වගේම බැංක් ස්ටේට්මන්ට් එකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් යුරෝ 80ක වගේ පේමන්ට් එකක් කරන්න නම් ඒක ගොඩක් වෙලාවට ඔයා කරන්නේ ඔයාගේ එම්ප්ලොයර් තමයි මේ සියලු වියදම් කරන්නේ. එතකොට ඇඩිෂනල් ඩොකියුමන්ට් ඔයාගේ ඩිපෙන්ඩින් කවුරු හරි යනවා නම් ඒ හා සම්බන්ධ ඩොකියුමන්ට් අවශ්‍ය වෙනවා මේ වර්ක් වීසා එකට අයදුම් කරද්දී. එතකොට වර්ක් වීසා එකට අයදුම් කරද්දී ඊට අමතරව වෙන්න ඕනේ ඔයාගේ කොන්ට්‍රැක්ට් එක තියෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ කියන කොන්ට්‍රැක්ට් එක කියන්නේ අපි කියන්නේ ජොබ් ඔෆර් ලෙටර් එක කියලා. අන්නේ ජොබ් ඔෆර් ලෙටර් එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕන ඔයාගේ එම්ප්ලොයර් දෙන. ඉතින් ඊට අමතරව ඔයාගේ ප්‍රොෆෙෂනල් ක්වොලිෆිකේෂන් තියෙන්න ඕනේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයා ඉංජිනියර් කෙනෙක් නම් එතකොට ඉංජිනියර් කෙනෙක්ට අදාළ ඔයාගේ ඩිග්‍රී එකක් එහෙම නැත්නම් ඩිප්ලෝමා එකක් ඒ හා සම්බන්ධ එහෙම නැත්නම් ඔයාගේ වර්ක් එක්ස්පීරියන්ස් මොනවාරි තියෙනවා නම් ඒ හා සම්බන්ධව තියෙන තොරතුරු මේකට ඉදිරිපත් කරන්න ඕනේ. එතකොට ඒ සම්බන්ධවත් මම මේ බ්ලොග් එකේ දාලා දෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට අපි බලමු මේකේ ඔයාට වැදගත්ම කාරණාව වෙන ජොබ් එකක් හොයාගන්නේ කොහොමද කියන එක. එතකොට ජොබ් එකක් හොයාගන්න ක්‍රම කිහිපයක් අතරම තියෙනවා. එතකොට ගොඩක් වෙලාවට බැලුවොත් වෙබ්සයිට් මාර්ගයෙන් ඔයාට හොයාගන්න ඉතාම ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඒ වගේම නොමිලේ අයදුම් කිරීමේ අවස්ථාවක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාගේ ලක්සම්බර්ග් වල ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් අන්න ඒ වගේ අයගෙනුත් ඔයාට පුළුවන් ජොබ් එකක් හොයාගන්න. ඊට අමතරව ඔයාට පුළුවන් Facebook වගේ සමාජ මාධ්‍ය ඔස්සේ මේ වගේ රටකින් ජොබ් එකක් හොයාගන්න. ඉතින් සාමාන්‍යයෙන් මේකේ ඉතාම ලේසිම ක්‍රමවේදය තමයි වෙබ්සයිට් හරහා. එහෙම නැත්නම් ජොබ් මේ ලක්සම්බර්ග් වලටම අදාළ වෙබ්සයිට් ගණනාවක් තියෙනවා ජොබ් ලබා දෙන්න. එහෙම නැත්නම් පිටරට ඉන්න පිරිස් වලට ජොබ් වලට එන්න පුළුවන් වෙබ්සයිට් ගණනාවක් තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් වලින් ඔයාලට පුළුවන් ජොබ් එකක් හොයාගන්න. එතකොට මම මේ වෙබ්සයිට් මම මෙතන ඉදිරිපත් කරලා තියෙනවා වෙබ්සයිට් කිහිපයක්ම. එතකොට ඔයාලා මේක දාන්නවා work in Luxembourg, එතකොට enjobs.lu, luxembourgpublic.lu, jobsinluxembourg.au, LinkedIn, Google Jobs, Indeed මේ හැම එකකම මේ ලින්ක් එක ඔයාලට මෙතෙන්ට ආවහම මේ ලින්ක්ස් මම දාලා තියෙනවා. එතකොට මේ ලින්ක් එක ක්ලික් කරාම ඔයාට බලා ගන්න පුළුවන් මොනවද තියෙන ජොබ්ස් මොනවද කියන එක සම්බන්ධයෙන් මම ඔයාට සාමාන්‍යයෙන් එකක් පෙන්නන්නම් මොන වගේ ජොබ් තියෙනවද. මේ Indeed කියන එකේ තියෙන LinkedIn කියන ප්‍රොෆයිල් එකේ තියෙන ජොබ්ස් තමයි ඔයාට මේ බලා ගන්න පුළුවන්. එතකොට මේ වෙනකොට ජොබ්ස් ලක්සම්බර්ග් වල 9827ක් තියෙනවා. එතකොට මේවට අයදුම් කරන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් ඔයාලට 10000ක් දුන්නොත් එම ඔයාට මේ ඕන කැටගරි එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි සේල්ස් ගත්තොත් එහෙම සේල්ස් වලට අදාළව තියෙන වේකන්සිස් මෙතන තියෙනවා. එතකොට මෙතන තියෙනවා රිසල්ට් දැන් 298ක් තියෙනවා. එතකොට මේ 298න් ඔයාට හරියන උදාහරණයක් විදිහට අපි ෆීල්ඩ් සේල්ස් රෙප්‍රසන්ටේටිව් බලමු. එතකොට එතනින් අපි ගත්තාම
ඔයාට මෙතනින් එනවා විස්තරේ ඔයාට මොනවද කරන්න තියෙන ජොබ් එකේ කැටගරි ජොබ් එකේ මොනවද රෙස්පොන්සිබිලිටීස් මොනවද තියෙන්නේ රික්වයර්මන්ට් මොනවද ඉල්ලන්නේ එතකොට ලැන්ග්වේජ් එක මොන හරි එම එයාලා අමුතර ලැන්ග්වේජ් එක මොන හරි ඉල්ලනවද කියන එක සම්බන්ධයෙන් එයාලා මෙතනින් පැහැදිලි කරනවා. එතකොට ඔයාට මෙතනින් තියෙන්නේ ගොඩක් වෙලාවට මේ LinkedIn ප්‍රොෆයිල් එකක් හදාගන්න මම මුලින් ඉඳන්ම ඔයාලට කියලා දෙනවා. දැන් LinkedIn ප්‍රොෆයිල් එකක් හදාගත්තාම තියෙන වාසිය තමයි ඔයාට මේක ඩිරෙක්ට්ලි ඇප්ලයි කරන්න අවස්ථාව දෙනවා. ඒ කියන්නේ මෙන්න මේක ක්ලික් එකකින් ඔයාට අවස්ථාව තියෙනවා කෙලින්ම ඔයාගේ CV එක අදාළ කම්පැනියට යවන්න. ඒ නිසා ඔයාට පුළුවන්. එහෙම නැත්නම් ඔයා මෙතනින් ක්ලික් කරපුවාම ගොඩක් වෙලාවට ඔයා යන්නේ මේ අදාළ රික්‍රූට්මන්ට් ඒජන්සි හරි එහෙම නැත්නම් මේ ඇඩ්වර්ටයිස් කරලා තියෙන කම්පැනි එකේ වෙබ්සයිට් එකට. එතකොට ඔයාට එතනින් ඒකට අදාළව තියෙන ඊමේල් එකක් ගන්න පුළුවන්. එතකොට ඊමේල් එකට ඔයාගේ CV එක ඊට පස්සේ cover letter එක අනිවාර්යයෙන්ම submit කරන්න ඕනේ. එතකොට cover letter CV හදන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් මම ඉස්සරහට අරන් යන්නම්. ඒ වගේම ඔයාලට බලා ගන්නත් පුළුවන් YouTube එක හරහා මේවට අදාළ වීඩියෝස් ගොඩක් තියෙනවා. කොහොමද යුරෝපයට අදාළව cover letter එකක් හදාගන්නේ, CV එකක් හදාගන්නේ කියලා. එතකොට ඒවා බලන්න. එතකොට ඔයාලට අදහසක් ගන්න අවස්ථාව තියෙනවා. එතකොට ඒ වගේම තමයි අනිත් වෙබ්සයිට් හරහාත් ඔයාලට හොයා ගන්න පුළුවන්. ජොබ් සෑහෙන ප්‍රමාණයක්. ඉතින් ඊළඟට අපි ගත්තොත් එහෙම ඊළඟ ඔයා ජොබ් එකක් හොයාගන්න පුළුවන් මාර්ගය තමයි රික්‍රූට්මන්ට් ඒජන්සි. එතකොට මේ රික්‍රූට්මන්ට් ඒජන්සිස් වලට ඔයාට නොමිලේ ලබා ගන්න අවස්ථාවක් නැහැ රැකියාව. ඒ කියන්නේ දැන් අපි වෙබ්සයිට් එකක් කරහා ඔයා අයදුම් කරොත් ඔයාට ඇත්තටම ටෝටලි ෆ්‍රී තමයි මේ ජොබ් වලට අයදුම් කරන්න. නමුත් ඔයා රික්‍රූට්මන්ට් ඒජන්සි එකකින් ඔයා අයදුම් කරනවා නම් ඔයාට ප්‍රොසෙස් එකේ අන්තිම හරියදී විතර ඔයාලා මෙයාලට පේමන්ට් එකක් කරන්න වෙනවා. එතකොට ඒකට යම් මුදලක් ඔයාට වියදම් වෙයි. එතකොට රික්‍රූට්මන්ට් ඒජන්සිස් ගණනාවක මම ලින්ක්ස් දීලා තියෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම එකක්ම කොහොමද වෙන්නේ කියන එක සම්බන්ධයෙන්. අපි ඊළඟට බලමු කොහොමද මේ වේකන්සි වලට ඔයා ස්ටෙප් බයි ස්ටෙප් ඇප්ලයි කරන්න කියන එක සම්බන්ධයෙන්. එතකොට ඔයාට පළවෙනි ස්ටෙප් එක විදිහට ගත්තොත් එimhe ඔයා මේකේ රික්‍රූට්මන්ට් ඒජන්සි එකකින් හරි එහෙම නැත්නම් ඔයා වෙබ්සයිට් එකකින් හරි මේකට ඇප්ලිකේෂන් එකක් දාලා ඔයාගේ CV එක යවලා cover letter එක යවලා ඔයා ඉස්සලාම කරන්න ඕනේ ඔයාට ජොබ් ඔෆර් එකක් ගන්න එක. එතකොට ඔයා ජොබ් ඔෆර් එකක් ගත්තාන් පස්සේ ඔයාට හම්බ වෙනවා එම්ප්ලොයර් කෙනෙක්. එතකොට එම්ප්ලොයර් ගේ තමයි ඊළඟ වැඩ කටයුතු දෙනකොට දෙවෙනි ස්ටෙප් එක විදිහට ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් එම්ප්ලොයර් මම කලින් අර කිව්වා වගේ ඇටෝනි එකක් ගන්න ඕනේ. එතකොට ඇටෝනි එක ගන්න වෙන්නේ National Employment Agency එකේ. එහෙම නැත්නම් ADEM කියන ආයතනයෙන් තමයි ගන්න ඕනේ. එතකොට ඒ ඇටෝනි එක දුන්නාන් පස්සේ යාලා ඔයාට සර්ටිෆිකේට් එකක් ඉෂුව කරනවා මේ පුද්ගලයාව මේ එම්ප්ලොයර්ට බඳවා ගන්න හැකියාව තියෙනවා කියලා. එතකොට එතරින් පස්සේ ඔයා ප්‍රොවයිඩ් කරන්න ඕන ඔයාගේ තියෙන ඩොකියුමන්ට් මොනවද කියන එක සම්බන්ධයෙන්. එතකොට උදාහරණයක් විදියට ඔයාගේ පාස්පෝර්ට් එක තියෙන්න ඕන. ඊට පස්සේ cover letter එක මම මුලින් කිව්වා වගේ CV එක, ඊට පස්සේ cover letter එක අනිවාර්යයි. ඊට පස්සේ ඔයාගේ එම්ප්ලොයමන්ට් කොන්ට්‍රැක්ට් එක එහෙම නැත්නම් ජොබ් ඔෆර් එක තියෙන්න ඕන. ඊට පස්සේ රෙසිඩන්ට් ප්‍රූෆ් එක මම අර මුලින් කිව්වා වගේ ඔය රෙසිඩන්ට් ඉන්නේ කොහෙද ඒ වගේ සම්බන්ධව තියෙන විස්තර ටික අනිවාර්යයෙන්ම ඕන. එහෙම ඊට පස්සේ ඔයාගේ සුදුසුකම් මොන හරි තියෙනවා නම් ඒ හා සම්බන්ධව තියෙන ක්වොලිෆිකේෂන් ඩිග්‍රීස් ඩිප්ලෝමාස් තියෙනවා නම් ඒ ටික ඔයා ඉදිරිපත් කරන්න ඕන. මම අර මුලින්ම කිව්වා වගේ ADEM සර්ටිෆිකේට් එක ඔයාන එහෙම නැත්නම් National Employment Agency එකෙන් ලබා දෙන සර්ටිෆිකේට් එක වෙනවා. ඊළඟට POA ඩොකියුමන්ට් එක අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඊට පස්සේ මේ සියලු දේ සබ්මිට් කරන් පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ළඟම තියෙන VFS එකට ගිහිල්ලා ඒ VFS එකෙන් ඔයාට පුළුවන් මේ ටික සබ්මිට් කරන්න. එතකොට සබ්මිට් කරන් පස්සේ ඔයාට දවස් කිහිපයක් ඇතුළත උදාහරණයක් විදියට දවස් 7ක් උපරිම දවස් 7ක් උපරිම දවස් 15ක් ඇතුළත ඔයාගේ වීසා එක ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි මේ ලක්සම්බර්ග් වල අන්ස්කිල් ජොබ් වලට ඔයා අයදුම් කරන්න. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ තියෙන ක්වොලිෆිකේෂන් අනුව මේ රැකියාවලට අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. එහෙම නැත්නම් ඔයාට ක්වොලිෆිකේෂන් එකක් නැතත් මම අර දාලා තියෙන ලින්ක්ස් හරහා ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාට හරියන ජොබ් එකක් හොයාගන්න. ඉතින් මම හිතනවා අද ඔයාලට මේ අරන් ආපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද ගොඩක් දෙනෙක් සුදුසුකම් නැතුව රටකට යන්න බැරුව ඉන්නවා. ඉතින් ඒ අයට ගොඩක් වැදගත් වෙයි. ඒ නිසා මේ වීඩියෝ එක ඉවරනකම් බලලා මේ විදිහට ඔයා අයදුම් කරන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. අපි පුළුවන් වෙලාවට අනිවාර්යයෙන්ම පිළිතුරු ලබා දෙනවා. ඉතින් මම හිතනවා වැදගත් වෙන්නේ නැති මේ වීඩියෝ එක අද ඔයාලට. ඉතින් වැදගත් වුණා නම් මේක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න කියලා මම ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම මගේ channel එකට තාමත් ඔයා අලුත් කෙනෙක් නම් channel එක දැම්ම subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලන ගම අදට අපි ගිහින් එන්න. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.